ඒ සුද්දා සුපිරි ගේම්මලක් තියනවා ගහනවනම් මොකෝ කියන්නේ සෙට්ටෙමුද? ඒ මොකද්ද බං ඒ? සෙට්ටෙමු. ඔබ කියන්නේ මේ අර වැඩේ වෙන්නනේ? ඔව් බං ඒ වැඩේ තමයි. සුපිරි ගේම් එකෝයි. මාසෙට ගාණක් හොයා ගන්න පුළුවන් අතට නියමෙටම නිකන් ඉඳලා ඕයි. එහෙම එකක් එනවා නම් ඉතින් ඕගොය මුයම. උඹට ෆෝන් එකක් තියෙනවනේ ස්මාර්ට් ෆෝන් එකක්. ඒ ඇති. ඒක තිබ්බනම් එච්චරයි මචං. අලෝ ඉතින් අපේ සෙට් එකේ අනිත් එවුන්ටත් කියමුකෝ බං. උංගාවත් ස්මාර්ට් ෆෝන් තියෙනවනේ. නිකන් ඉඳලා සල්ලි එනවනම් මොනවා කරන්න බැරිද බං? ඈ? උන්ටත් කියමු සෙට් එන්න කියලා. ඔව් ඔව් අනිවාර්යයෙන්ම කියමු ජෝනියා හිච්චා. ඔවුන් ඉන්නවනේ බං බන්ටියා. ඔවුන් ඔක්කොටම කියමු සෙට් එන්න කියලා. ඔවුන් හොයාගන්න එක තමයි වැඩේ. ෆෝන් නුස්සන්නේ නේ ඔවුන් මලට. වසම් මැසේජ් එක වොයිස් මැසේජ් එක දාලා තියපන් කුන්ට. ඒත් උඹලා කිව්වේ නේද මට මොකද්ද සුපිරි වැඩේ කියලා? හරි හරි මේ මං උඹට කට්ටියම සෙට් වෙනවා දැනගදී ඔක්කොටම එකපාර කියන්නම්ක. එක එකට එක එක විදියට කියන්න බෑ බං. ඔක්කොටම මීටින් එකක් තියලා මං එකට කියන්න. මේ දේ තමයි කරන්න තියෙන්නේ කියලා. උඹලා එකඟයිනේ? සිංහල අපිට නිකන් දෙනව නම් බෙට්ටක් වුණත් මොකද බං? අන්න මචං ඇත්ත කතාව ඈ. සිංහල අපට බං නිකන් දෙනව නම් බෙට්ටක් වුණත් කනවා අරගෙන. ආයේ ඒක දෙකක් නෑ බං. සිංහලනේ. ආ ආ හරි හරි මං කියන්නේ බොරුද? ආ මං කියන්නේ බොරුද? ඒකේ දිගපලල හොයන්නේ නෑ. හොඳ නරක හොයන්නේ නෑ. නිකන් දෙනව නම් ගත්තා. පස්සේ ඌව අය කරනකොට මේව ඉල්ලනකොට අරවගෙන දියව මෙව්වගෙන දියව කියනකොට තමයි පුක කැඩිච්ච කඩියා වගේ දඟලන්නේ. ඊට පස්සේ තමයි ඔන්න හොයන්නේ දමාගෙන ඒක මෙහෙම කරුවා අරක මෙහෙමයි කියලා ඔන්න ඉතින් හත්මුතු පරම්පරාවටම බයිනවා. ඕකනේ මං සිංහලයාගේ වැඩ. දුර දිග බලලා වැඩ කරන්න ඇති නෑනේ. ඒකයි කයි බං සිංහලයා කියන්නේ කවුද අර කියලා තියෙන නේද? සිංහලයාට ඌව මතක දවස් 7යි කියලා. පහතික ඇත්ත කතාව. හරි හරි මේ මොනවා හරි කමන්නේ. නිකන් දෙන එකක් නේ. වරෙන් කොයන්න. ඔව් ඔව් නිකන් දෙන අපට හුලම් පඩේකුත් හොඳයි. ඒ මොකටද බං උඹලා දැන් මේ එන්න කියේ? මේ මහපාරේ මොනවද බං කරන්නේ? හරි හරි හිච්චා මං එන්න කිව්වේ මේ උඹලට වාසිදායක දෙයක් ගැන කියන්න බං. උඹලා ගාව හැමෝම ගාව ෆෝන් තියෙනවනේ ස්මාර්ට් ෆෝන් තියෙනවනේ. උඹලට තියෙන එක වැඩක් කරන්න. අඩෝ ඒ මෙතන හරි නෑ බං. වෙන කොහෙට හරි යමල්ලක බං. මේ බලපල්ලක පාරේ වාහන යනවා පිස්සුද බං. යමල්ල යමල්ල වෙන කොට හරි යමල්ල. ඇත්තටම කවුද බං මෙතෙන් එන්න කිව්වේ? මේ මහපාරේ මොනවද සාකච්ඡා කරන්න සිරිතද ඉතින්? උඹලට මොලේ නෑ කියන්නේ ඒකනේ බං. යමල්ල යමල්ල කොහෙට හරි වෙන පොට් එකකට. ඕ බං අරු කොහෙද ගියේ බං අපිත් එක්කම? අපේ මගැල්ල කොහෙද ගියේ? පොඩ්ඩා හිටපන් ඌගේ කෑල්ල පොඩ්ඩක් අම්මෙන්න ගියේ එන පාරේනේ බං. පොඩ්ඩක් කිස් එකක් දීලා ආ මොකද බං වෙන්නේ? අඩෝ ඒ උඹලා ඔක්කොම ඇවිල්ලානේ බං. අඩෝ මං ලේට් වුණාද බං? අඩෝ පරක්කු වුණා නම් සෝරි ඈ. නෑ උඹ පරක්කු නෑ. අපි මේ සමිතියට සහභාගී වෙලා හිටියේ. හරි හරි උඹ ගියපු දෙහැ අපි අහන්නේ නැව මොනවද කරේ කියලා අහන්නේ. අඩෝ ඒ බන්ටියා අඩෝ එහෙම කිණ්ඩිය දාන්න එපා බං. එහෙම නෝන්ඩි දාන්න එපා බං. නෑ බං අපිත් එක්ක ආපු එක අපිත් එක්කෙන්න ඕනේ ඈ. ඔය විනාඩි පහට ගියේ මොකටද ආ එන? හා කියපල්ලම් බලා. ඔය විනාඩි පහකට මොකටද ගියේ? හරි හරි ඒකෙන් වැඩක් නෑ. දම්පලගා ඔක්කොමලගා ස්මාර්ට් ෆෝන් තියනවාද? තියනවා තියනවා බං. ආයේ ඕක තව පාරක් කියන්නද? අපි ඔය ස්මාර්ට් කොල්ලෝ තමයි බං දැන්. හරි මේකයි කතන්දරේ. උඹලා ඔක්කොම ප්ලේ ස්ටෝර් එකට ගිහලා ඩවුන්ලෝඩ් කරගනින්නලා මෙන්න මේ කියන ඇප් එක. අඩෝ මොකද්ද බං ඒ ඇප් එක? මේක තමයි මතන් අලුත්ම ජිල්මාට් ඇප් එක. ජිල්මාට් ඇප් එක. හරිද? අඳුන්නා දීලා තියෙන බෙස්ලට් කාර්ය හරි දන්නවනේ බෙස්ලට් කාර්ය කවුද කියලා? අප්පට සිරි. එහෙනම් ඉතින් හිතා ගන්න පුළුවන් අය කම්බ හොරෙක්නේ බෙස්ලට් කාර්ය කියන්නේ. හරි හරි කියපන්කෝ. මේක නම තමයි බං රිලව් හිස් ඇසුම් ඇප් එක. මෙන්න මේක ඩවුන්ලෝඩ් කරගනින්නලකෝ. හරි හරි ඊට පස්සේ මේ උඹලා මේක ඉන්ස්ටෝල් කරගෙන උඹලගේ අම්මා දුප්පත් තියෙන මේකේ විස්තර ටික දාලා මේක සෙන්ඩ් කරපල්ලා. හරිද? එතකොට මචං උඹලට අනිවාර්යෙන්ම රුපියල් 5000ක් එනවා මාසෙට. අනිවාර්ය. ඕක යවපල්ලක මං කියන විදිහට පුරවපල්ලා. උඹලට කිසි දෙයක් නෑ. කුඹුරක් නෑ. ඇයනක් නෑ. බයිසිකලයක් නෑ. දවසේ කුලියක් කරගෙන තමයි ජීවත් වෙන්නේ. මාසේ ආදායම රුපියල් 750යි. මාසේ ආදායම රුපියල් 10000ට අඩුයි. ඔන්න ඒ විස්තර ටික සම්පූර්ණ පිල් කරපල්ලා. පිල් කරලා ඉවරලා පොඩි අස්සරක් තියෙන එක ගහන්න. අන්න ඒක ගහලා යවපල්ලා. උඹලට ලබන මාසෙ ඉඳලා රුපියල් 5000ක් එනවා. නැද්ද බලපල්ලා.
අඩෝ ඒ මගේ එක දැම්මෝ කියුණා බං. ඒ. ඒක නේ කියන්නේ බොරු ඩීටේල්ස් දීපල්ලා බං. ඕක මේ වංචාවක්. බොරු ඩීටේල්ස් දීපල්ලාකෝ. බලන්න බලන්න උඹට බලපන් ඔන්න බැංකුවට සල්ලි ඇවිල්ලා නැද්ද කියලා මැසේජ් එකක් එන්නද බලපන් ඔන්න. තව විනාඩි පාටි. අඩෝ ඒ ග්‍රාම සේවකයා නේ මේ පැත්තට බං. ආ ළමයි මොකෝ මේ මෙතන? මොකක් හරි සාකච්ඡාවක්ද කුමන්ත්‍රණයක්ද? ඈ නෑ සර් අපි මේ නිකන් දන්නේ නැද්ද ඉතින්. ජොබ් එකකුත් නෑනේ. මොනවද කරන්න කියලා කල්පනා කරේ ඉදිරියට. ආ එහෙමද? ආ මේ ඔය ළමයි අර ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තද අස්සැසුම? නෑනේ සර්. ඇයි ඒක ඩවුන්ලෝඩ් කර මොකද කරන්නේ? ඒක ඩවුන්ලෝඩ් කරගෙන මේ තමන්ගේ පවුලේ විස්තර ටික දෙන්න තියෙන්නේ. එතකොට ඔයාලට ඔයාලගේ ඩීටේල්ස් එක හරිනම් චෙක් කරලා ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් හරහා එක ගිහිල්ලා ඔයාලගේ වවුලට රුපියල් 5000ක් හම්බෙනවා. හැබැයි පුතේ මේක අවභාවිතා කරන්න එපා ඈ. පිස්සුද සර් අපි ඒ වගේ වැඩ කරනවද ඈ? අපේ බේස්ලට් මාමා නියම ඇප් නේ අපට හඳුන්වා දෙන්නේ. ඒ වගේ අපි අවභාවිතා කරනවද? ලොකු අය කරාට අපි ඒ වගේ වැඩ කරන්නේ නැහැ සර් මහත්තයෝ. අන්න හොඳයි. එහෙම තමයි ඉන්න ඕනේ. මේ එහෙනම් මම යනවා. එහෙනම් ඒක ඩවුන්ලෝඩ් කරගෙන ගෙදර විස්තර ටික දෙන්න. ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් ඕකේ වුණාම ඔයාලට සල්ලි හම්බ වෙයි. ආ ගැන්සියම ඉන්නව මෙතන. හොඳයි. ඒ ගමන මොකද මේ? මේ උඹලට ආරංචිද? අර හිස්සසුමද අස්සසුමද මොනවද මගුල කියන ඇප් එක? ඔව් අපිත් දැන් මේ ඒ ගැන තමයි කතා කර කර හිටියේ. අයි මොකෝ. ඒක අර මේ බේසල් කාර්යයේ උප්පර වැට්ටියක් බං. මිනිස්සු රවට්ටලා උන්ට කීයක් හරි ගහගන්න කරන වැඩක් බං මේක. ඒකට නම් අහුවෙන්න එපා පුතේ. නෑ මං කිව්වේ නිකන් දෙන එකේ මොකක් හරි අවුලක් තියෙනවා කියලා. උඹලා මචං ඔය ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන උඹලාගේ විස්තර ටික දීලා ඕවා සමීක්ෂණය කරෙත් මචං අර මේ ඉස්කෝල ළමයි දාලා. ඒකයි ඕක දැන් අවුල් ගිහින් තියෙන්නේ. ඒක උන්ට ඕන වෙලා තියෙන මචං අවුල් ජාලාවක් කරන්න. ඒන්න උඹලා ඕකට අහුවෙන්න එපා හරිද? ඕක තියෙන්නේ උඹලාට ඕක ඕකේ වුණොත් එහෙම උඹලාට ඕක ගෙවන්න වෙනවා ආපහු. ඩබල් ට්‍රිබල් වෙලා. දැන් අර මොකද්ද මේ ටැක්ස් ෆයිල් එකකුත් ඕපන් කරන්න ඕනේ කිව්වනේ අවුරුදු 18න් ඔක්කොටම. නෑ උඹලා නිකන් ඉඳලා හරියන්නේ නැහැ පුතේ. මොනවා හරි කරපල්ලා හොරගම් කරලා හරි ටැක්ස් ගෙවපල්ලා හරි. ඔය ඇප් එක නම් අහුවෙන්න එපා. ඕක අර බේස්ලට් මාමගේ සුපිරිපන්නේ ගේම් එකක්. ඕක ඇතුලෙත් ඉන්නන් දන්නවා ඉතින් ඕකේ ඔක්කොම වටේම ඉන්නේ හොරු කියලා. උංගහපු ගේම් එකක් හරිද? ඕකට නම් අහුවෙන්න එපා පුතේ උඹලා ඈ. ඇත්තටම මුන් නම් අපේ රට නැගිටින්න දෙන්නෙම නෑ බං. අර සම්බරිනේ ගියපේ උන් ටික දා මේ තියලා ඉවරලා මෙන්න මේ හැටි කරේ ඔකට පොඩි කරලා යවන්න බැරි වුණානේ බං. ඇත්තටම රටට සුගතියක් වෙන ඔය නාකි හැත්ත බුරුත්ත ටික ඔක්කොම එකපාර වැළලියා ගියාන. ඔවුන් තමයි මේ රටට සාපේ. හා මං බොරුද කියන්නේ? බොරු කියනවා නම් මචං උඹලා කමෙන්ට් එකක් දාපල්ලා පල්ලෙ මං බොරුද කියන්නේ කියලා. සාතික ඇත්ත උඹලගේ කමෙන්ට් එකක් දාපල්ලක පල්ලෙ. උඹලගේ අදහස් මේ හැත්ත බුරුත්ත ටික මැරිලා ගියොත් රටට සෙතක් වෙනවද නැද්ද? උඹලගේ අදහස් ලියපල්ලා පහලි. ඔව් ඈ මමත් ඒකට නම් එකඟයි ඈ. මචල්ලා මේ වීඩියෝ එක බලන උඹලා උඹ රටට ආදරේ නම් මෙන්න මේ 225 නාගි හැත්ත බුරුත්ත ටික එකපාරම මක බෑවිලා ගියොත් රටට සෙතක් වෙනවද නැද්ද කියලා පුළුවන් නම් උඹලගේ අදහස ලියපල්ලා. මොකද කියන්නේ? ඔව් නම් ඔව් නෑ නම් නෑ. සෙතක් වෙනවද නැද්ද? උඹලගේ අදහස ලියම් පළයල්ලක බලන්න. මෙවුන් කරන්නේ තනිකර ගේම් එකක්. උන්ගේ මඩිය තර කරගන්නවා මිසක්කා රටට සෙතක් වෙන්නේ නැහැ අපට සෙතක් වෙන්නේ නැහැ. උඹලගේ ප්‍රාර්ථනාවක් කරනවා නම් ප්‍රාර්ථනාවක් කරපල්ලා මේ හැත්ත බුරුත්ත ටික එකපාරම මක බෑවිලා යන්නේ. මගේ ප්‍රාර්ථනාව ඒකයි මම හැමදාම ඕනේ.